මම්මගේ පෙම්වතියට ගොඩක් ආදරෙයි. මම්මගේ ස්වාමියාට ගොඩක් ආදරෙයි. මම්මගේ අම්මට ගොඩක් ආදරෙයි. මම්මගේ තාත්තට ගොඩක් ආදරෙයි. ජීවිතේ විවිධ අවස්ථාවලදී මිනිස්සු මම මෙයාට මෙච්චර ආදරෙයි, අරයට මෙච්චර ආදරෙයි කියලා ආදරේ සම්බන්ධව අර්ථකථන ඉදිරිපත් කරනවා. තමන්ට තියෙන ආදරේ කෙසේ වෙතත් තමන් අනුන්ට කොච්චර ආදරේද කියලා අපි හැම වෙලෙම පෙන්වන්නට උත්සාහ කරනවා. හැබැයි ලෝකේ පවතින මේ ප්‍රේමය පවතින අපි අනිත් කෙනාට කොච්චර ආදරය කරනවද කියන කාරණාවට වඩා අපි අපිට කොච්චර ආදරයද කියන කාරණාව බලපෑම් සහගතයි. තමන්ට කොච්චර ආදරය කරනවද කියන කාරණාව බලපෑම් සහගත වෙනවා. එතකොට අපි බොහෝ වෙලාවට නොකියන දෙයක් තමයි. අපි මෙයාට මෙච්චර ආදරය කිව්වට, අරයට මෙච්චර ආදරය කිව්වට, පෙම්වතියට මෙච්චර ආදරය කිව්වට, පෙම්වතාට මෙච්චර ආදරය කිව්වට අපි ඇත්තටම අපිට කොච්චර ආදරය කරනවද කියන කාරණාව. අපි තමන් එක්ක ආදරෙන් බැඳලා ඉන්නවද කියන කාරණාව. ඉතින් මේ self love කියන්නේ කතා කළ යුතු මාතෘකාවක්. කතා කළ යුතු මාතෘකාවක් වගේම පුහුණු කළ යුතු මාතෘකාවක්. ප්‍රායෝගික ජීවිතය තුළ අපි අත්විඳිය යුතු මාතෘකාවක්. එතකොට මේ self love කියන එක ප්‍රැක්ටිස් කරන්නේ කොහොමද? ආත්මාදරය ප්‍රැක්ටිස් කරලා අනුන්ට ආදරය කරන්න කලින් තමන්ට ආදරය කරන්න පටන් ගන්න කොහොමද? මේ සම්බන්ධව කතා කරන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. විශේෂයෙන්ම කියන්න ඕනේ අපි ආදරය සම්බන්ධව කතා කරනකොට මේ ආත්මාදරය කියන එක විවිධ අභිප්‍රේරකයන්, බටහිර අභිප්‍රේරකයන් වෙන්න පුළුවන්, මනෝචිකිත්සකයන් වෙන්න පුළුවන්, වෛද්‍යවරුන් වෙන්න පුළුවන්. තමන්ට ආදරය කිරීම සම්බන්ධ විවිධ අර්ථකථන ඉදිරිපත් කරලා තියෙනවා. ලංකාවේ බොහෝ දෙනා මේක බලලා තියෙනවා, දැකලා තියෙනවා, අහලා තියෙනවා. තමන්ට ආදරය කළ යුතුයි කියන එක දැනගෙන ඉන්නවා. හැබැයි මේක ප්‍රායෝගිකව කරන්නේ කොහොමද කියන එක සම්බන්ධව ගොඩක් දෙනෙක් අදහසක් නැහැ. ඒක කරන්න කලින් මෙතනින් එහාට යන්න කලින් ඔබ මුලින්ම තේරුම් ගත යුතු දේ වෙන්නේ ලෝකේ පවතින. එහෙමත් නැත්නම් ලෝකේ දුවන්නේ. මේකේ පැවැත්ම රඳා පවතින. ස්ථිර වශයෙන්ම ආත්මාදරය නැත්නම් self love කියන එක බලපෑම් සහගත වෙනවා කියන එක ඉගෙන ගන්නවා. තමන්ට තමන් ආදරය නොකරනවා නම් මිනිස්සු තමන් ගැන නොසිතනවා නම් අනිත් මිනිස්සු ගැන හිතන්න, ලෝකයක් ගැන හිතන්න, විශ්වයක් ගැන හිතන්න මිනිස්සුන්ට අවකාශයක් ඉවර වෙන්නේ නැහැ. තමන්ට ආදරය කරන තැනදී තමයි ලෝකේ ගොඩ නැගෙන්නේ. ලෝකේ පවතින්නේ. ඒ සම්බන්ධව අද කතා කරමු. self love කියන කාරණාව ජීවිතය ඇතුලේ ප්‍රායෝගිකව පුහුණු කරන්න කලින් self love ඇත්තටම වැදගත් වෙන්නේ ඇයි කියන කාරණාව තේරුම් ගන්න ඕනේ කියලා මම ඔබට කිව්වා. self love කියන එකෙන් තමයි ලෝකේ පවතින්නේ කියලා මම කිව්වා. එතකොට මේක ලෝකේ පවතින්න බලපෑම් සහගත වෙන්නේ කොහොමද? සරල උදාහරණ කිහිපයකින් අපි මුලින්ම මේක තේරුම් අරගෙන ඉමු. නිකමට හිතන්න පොඩි ඉමේජිනේෂන් එකකට යන්න එක්තරා විවාහක කාන්තාවක් ඉන්නවා. මේ විවාහක කාන්තාවට අවශ්‍ය වෙනවා දරුවෙක් හදන්න. තමන්ගේ සැමියත් එක්ක කතා කරලා මේ විවාහක කාන්තාව සැමියාට කියනවා අපි දරුවෙක් හදමු කියලා. දැන් මේ යෝජනාව ඉදිරිපත් කරන්නෙම දරුවෙක් හදමු කියන තැනට මේ කාන්තාව එන්නෙම තමන්ට ආත්මයකට ජීවයක් ලබා දෙන්න තියෙන අවශ්‍යතාවය නිසා නෙමෙයි. නැත්නම් දරුවෙකුට ප්‍රාණයක් ලබා දෙන්න තියෙන අවශ්‍යතාවය නිසා නෙමෙයි. තමන්ට මව් පදවියට ළඟා විය යුතුයි කියන අවශ්‍යතාවය තියෙන නිසා. නැත්නම් කවදා හරි මම දරුසුරුතල් බැලිය යුතුයි, මම මවක් විය යුතුයි කියන ආශාවාදය තමන්ට ලබා දිය යුතු නිසා. එතකොට එක්තරා ජීවියක් බිහි වෙන ලෝකේ කොතනක හරි මේ කාන්තාව නිසා, මේ පිරිමියා නිසා. හැබැයි ඒ ජීවේ බිහි වෙන්නේ ඒ කාන්තාවට ඕමනාවක් තිබ්බ තමන්ම සන්තුෂ්ත කරගන්න. තමන්ට සතුටක් ලබා දෙන්න තමන් මවක් වුණා කියන හැඟීම දැනිට ගන්න. ඒ වගේම අර පිරිමියාටත් ඕමනාවක් තිබ්බා තමන් තාත්තා කෙනෙක් වෙන්න යනවා කියන හැඟීම තමන්ට ලබා දෙන්න. ඔවුන් දෙදෙනා තමන්ම තෘප්ත කරගන්න, තමන්ම සතුටු කරගන්න, තමන්ට ආදරය කරන නිසා ඒ සතුට ලබා දෙන ඕමනා නිසා තමයි දරුවෙක් හදන්න වෙන්නේ. එතකොට ලෝකේ කොතරක හරි ජීවයක් බිහි වෙලා තියෙනවද? ඔබ වෙන්න පුළුවන්, මම වෙන්න පුළුවන්, ලෝකෙ බිහිච්ච හැම මිනිසෙක්ම බිහි වෙන්න ඒ දරුවා බිහි කරන්න බලපෑම් සහගත වුණ කාන්තාව සහ පිරිමියා කියන දෙදෙනා තමන්ට ආදරය කිරීම කියන කාරණාව බලපෑම් සහගත වෙලා තියෙනවා. මගේ අම්මා මට ආදරය නොකරා නම් කවදාවත් මම කියන චරිතය බිහි වෙන්නේ නැහැ. මගේ තාත්තා තමන්ට ආදරය නොකරා නම් මම කියන චරිතය කවදාවත් බිහි වෙන්නේ නැහැ. ලෝකේ දරුවෙක් කොතනක හරි බිහි වෙනවද? ප්‍රාණයක් කොතනක හරි බිහි වෙනවද? මිනිස්සෙක්, ගැහණියක් එතන තමන්ට ආදරය කරලා තියෙනවා අනිවාර්යයෙන්ම. එතකොට ලෝකේ පැවැත්මට මේ තමන්ට ආදරය කිරීම කියන කාරණාව කොච්චර වැදගත් වෙනවද කියලා මේ උදාහරණෙන් ඔබට දකින්න. අපි තව සරල උදාහරණයක් ගමුකෝ. ගෞතම සිද්ධාර්ථට උවමනා වෙනවා බුද්ධ රාජ්‍ය නිර්මාණය කරන්න. මේ අවශ්‍යතාවයේදී මුලින්ම ගෞතම සිද්ධාර්ථ හිතන්නේ නැහැ ලෝක සත්‍යව සසරින් එතර කරන්න මම දිවිගේ හැර යන්න ඕනේ කියලා. ලෝක සත්‍යව සසරින් එතර කරන්න මම බුද්ධත්වයේ ලබා ගත යුතුයි කියලා. එහෙම නැත්නම් දුෂ්කර ක්‍රියා කළ යුතුයි කියලා. මුලින්ම ගෞතම සිද්ධාර්ථ හිතන දේ තමයි තමන්ම මේ සසරින් එතර කරවන්න. ඉපදෙන එක නවත්තන්න. තමන් බුද්ධත්වයට පත් වෙන්න. තමන්ට තියෙන ආදරය නිසා. අපි සරලව කිව්වොත් තමන්ට තියෙන ලව් එක නිසා තමයි ගෞතම සිද්ධාර්ථ මුලින්ම තීරණය කරන්නේ දිවිගේ හැර යන්න. ඊට පස්සේ දුෂ්කර ක්‍රියා කරා. ඊට පස්සේ මේ බුද්ධ රාජ්‍ය හදන්න අවශ්‍ය කරන පසුබිම ගොඩනගා ගන්න. තමන්ම මුලින් ඊතර කළා. තමන්ට තිබ්බ ආදරය නිසා තමව මේකෙන් ඊතර කළා තමයි පසුකාලීනව
ගෞතම සිද්ධාර්ථ විසින් බුද්ධ රාජ්‍ය නිර්මාණය කළ ලෝක සත්‍යව සසරින් එතර කරවන්න පටන් ගන්න. ගෞතම සිද්ධාර්ථ නිකමට හරි Tamanට එතනදී ආදරය නොකළා නම්, Taman ගැන නොසිතුවා නම් බුද්ධ රාජ්‍ය බිහි වෙන්නේ නැහැ. ලෝකේ ආගම් බුදුදහම විතරක් නෙමෙයි සියලුම ආගම් ගත්තොත් එහෙම. අදාළ ශාස්ත්‍රවරුන් Tamanට ආදරය කිරීම කියන කාරණාව, ඒ ආගම් බිහි වෙන්නේ දර්ශනයන් බිහි වෙන්න පදනම් වෙලා තියෙනවා. එතකොට බුදුදහම වගේ දෙයක්, බුද්ධ රාජ්‍ය වගේ දෙයක් බිහි වෙන්න Tamanට ආදරය කියන concept එක, සංකල්පය ගෞතම සිද්ධාර්ථ විසින් ප්‍රැක්ටිස් කරලා තියෙනවා කියනකොට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. අපි මේ සඳහා ව්‍යාපාරික ලෝකයෙන් උදාහරණයක් ගත්තොත් අපි දන්නවා මාර්ක් සකර්බර්ග් කියන්නේ ලෝකීය අතිවිශිෂ්ට ව්‍යාපාරිකයෙක්. Facebook සමාගමේ නිර්මාතෘවරයා. මාර්ක් සකර්බර්ග්ගේ ව්‍යාපාරික දැක්මට එනකොට, මාර්ක් සකර්බර්ග්ගේ විශ්වීය සිහිනය දක්වා එනකොට ඔහු පවසන දෙයක් තමයි Tamanට අවශ්‍යතාවයක් තියෙනවා ලෝකීය හැම මිනිස්සෙක්ම ඒකාබද්ධ කරන්න පුළුවන් සමාජ මාධ්‍ය ජාල පද්ධතියක් නිර්මාණය කිරීම තමයි Tamanගේ අවශ්‍යතාවය කියන්නේ. ඒක තමයි Tamanගේ දැක්ම කියන්නේ. ඒක තමයි Tamanගේ විෂන් එක. එතකොට මේ විෂන් එකට එන්න කලින් බොහෝ දෙනෙක් මේක සමාජීය අරමුණක් විදිහට දැක්කට, මේක සමාජීය පරමාර්ථයක් විදිහට දැක්කට, මේ විෂන් එකට සකර්බර්ග් එන්න කලින් තිබ්බ වැදගත්ම දේ තමයි සකර්බර්ග් මුලින්ම හිතුවේ නෑ ලෝකීය මිනිස්සුන්ට මේ වගේ අවකාශයක් හදලා දෙන්න. ලෝකීය මිනිස්සුන්ට සේවා සපයන Facebook කියන සමාජ මාධ්‍ය ජාලාවක් නිර්මාණය කරන්න. සකර්බර්ග් Facebook පටන් ගන්න හේතු සාධක වෙන්නේ හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ ඉඳලා තමන්ගේ මිත්‍රයොත් එක්ක සාකච්ඡා කරලා මේ ව්‍යාපාරික සැලසුම හදන්න මූලික කාරණා බවට පත් වෙන්නේ. සකර්බර්ග් උවමනාවක් තිබ්බ තමන්ගේ ජීවිතය ඇතුලේ ව්‍යාපාරිකයෙක් බවට පත් වෙන්න. තමන්ගේ සීමාවෙන් එහාට හිතලා out of the box හිතලා තමන්ව එළියට ගෙනියලා වෙනස් වැඩක් කරන්න. තමම බ්‍රෑන්ඩ් එකක් බවට පත් කරගන්න. ඒකත් එක්ක තමයි මාර්ක් සකර්බර්ග් මුලින්ම Facebook සමාගමට අඩිතාලම දාන්නේ. එහෙම නැත්නම් මුලින්ම සමාජීය පරමාර්ථයකින් සන්නද්ධ වෙලා ලෝකයේ මිනිස්සුන්ට සේවා සපයන්න ඕනේ කියලා. එහෙම අරමුණකින් නෙමෙයි මුලින් සකර්බර්ග් සන්නද්ධ වෙන්නේ. තමන්ව ගොඩදාගන්න. තමන්ව ගොඩදාගත යුතුයි කියන එක තමන්ව ගොඩදාගත යුතුයි කියන හැඟීම මිනිස්සෙක්ට එන්නෙම වෙන කිසිම හේතුවක් මත නිසා නෙවෙයි. තමන්ට තමන් ගැන තියෙන ආදරය නිසා. self love කියන කාරණාව නිසා. එතකොට අර මං කිව්වා වගේ ගෞතම බුද්ධ රාජ්‍ය වගේ දෙයක් බිහි වෙන්න, බෞද්ධ දර්ශනය බිහි වෙන්න, දරුවෙක් මෙහි හරි ලෝකේ බිහි වෙන්න වගේම ලෝකයේ තියෙන බහුජාතික සමාගම් නිර්මාණය වෙන්න, ව්‍යාපාර නිර්මාණය වෙන්න, විශාල සමාගම් බිහි වෙන්න. අනිවාර්යයෙන්ම තමන්ට තමන් ආදරය කිරීම කියන කාරණාව බලපෑම් සහගත වෙලා තියෙනවා. self love කියන කාරණාව බලපෑම් සහගත වෙලා තියෙනවා. ඒ නිසා මම කියන්නේ ලෝකේ පැවැත්මට මේ self love කියන එක අතිශය වැදගත් කාරණාවක්. ලෝකේ කොතනක හරි ජීවියක් බිහි වෙන්න නම් තමන්ට තමන් ආදරය කරලා ඉන්න ඕනේ. ලෝකේ කොතනක හරි ආගමක් දර්ශනයක් බිහි වෙන්න නම් තමන්ට ආදරය කරලා ඉන්න. ලෝකේ කොතනක හරි ආර්ථිකමය වශයෙන් ශක්තිමත් වෙන්න නම්, සමාගමක් බිහි වෙන්න නම්, ව්‍යාපාරයක් ගොඩනගන්න එහි අයිතිකරුවන් තමන්ට තමන් ආදරය කිරීම කියන කාරණාව ප්‍රැක්ටිස් කරලා තියෙනවා. එතකොට self love කියන්නේ මෙන්න මේ තරම් අතිශය වැදගත් සාධකයක්. ජීවය පවතින ලෝකේ පැවැත්ම තීරණය වෙන්නේ. එතකොට මේ self love කියන කාරණාව ජීවිතය තුළ ප්‍රායෝගිකව පුහුණු කරන්නේ කොහොමද? දැන් ඔබ දන්නවා ලෝකේ පැවැත්මට self love කියන කාරණාව බලපෑම් සහගත වෙනවා. හැබැයි මේක කරන්නේ කොහොමද? මේක ඇත්තටම තමන් තුළ ප්‍රැක්ටිස් කරන්නේ කොහොමද කියන එක බහුතරයක් දෙනා දන්නේ නැහැ. පළවෙනිම කාරණාව තමයි ඔබට කාලය ලබා දෙන්න. ඒ කියන්නේ ඔබට කොච්චර කාලය ලබා දෙනවද කියලා මම ඔබෙන් ප්‍රශ්නයක් අහුවොත් එහෙම. ඔබට විවිධ පිළිතුරු තියෙයි. ඔබ කියයි මම දවසේ පැය 9ක් මම වෙනුවෙන් ඔෆිස් එකට ගිහිල්ලා වැඩ කරනවා. මම පැය 3ක් විතර මගේ සහකාරියත් එක්ක කතා බහ කරනවා මගේ ජීවිතය සම්බන්ධව. මගේ සහකරුවත් එක්ක කතා කරනවා. මේ විවිධ අර්ථකථන ලැබෙන්න පුළුවන්. මම මෙච්චරක් ඔෆිස් එකේ වැඩ කරා, මෙච්චරක් කෝල්ස් වල හිටියා, මෙච්චරක් මගේ පෙම්වතියත් එක්ක ගැවසුණා. මට කාලය ලබා දීලා තියෙනවා. මම පොතක් කියවන්න මෙච්චර කාලයක් ගත කරා. ඔබට කාලය ලබා දීලා තියෙනවා කියලා ඔබ විවිධ අර්ථකථන ඉදිරිපත් කරන්න පුළුවන්. හැබැයි ගෙවි ගිය පැය 24 දිහා නැවත හැරිලා බැලුවොත් එහෙම ඇත්තටම ඔබට කාලය ලබා දෙලා තියෙන නැත්නම් වෙනත් කර්තව්‍යයන් සඳහාද කියලා ඔබට දැන් තේරුම් ගන්න පුළුවන්. ඔබ කියනවා දවසේ පැය 9ක් මම මගේ කැරියර් එක ගොඩ දාගන්න, මගේ වෘත්තිය ගොඩ දාගන්න වැය කළා. ඒක ඔබට වෙන් කරපු කාල සීමාවක් නෙවෙයි. ඒක ඔබේ බොස්ට වෙන් කරපු කාල සීමාවක්. නැත්නම් ඔබේ වෘත්තියට වෙන් කරපු කාල සීමාවක්. ඔබ කියන ඔබේ පෙම්වතියත් සමග ඔබේ අනාගතය සැලසුම් කරන්න කිසියම් කාල සීමාවක් වෙන් කරා. ඒක ඔබට තනිකර වෙන් කරපු කාල සීමාවක් නෙවෙයි. ඔබේ අනාගතය සඳහා වෙන් කර කාල සීමාවක්. එහෙමත් නැත්නම් ඔබේ පෙම්වතිය සඳහා වෙන් කරපු කාල සීමාවක්. ඔබ කියනවා මම පොතක් කියවන්න පැයක් වෙන් කළා මම වෙනුවෙන්. ඒක ඔබට වෙන් කරපු කාල සීමාවක් නෙවෙයි. ඔබේ අධ්‍යාපනය සඳහා වෙන් කරපු කාල සීමාවක්. එහෙමත් නැත්නම් ඔබේ දැනුම සඳහා වෙන් කරපු කාල සීමාවක්. ලෝකේ මිනිස්සු කරන ලොකුම වැරද්දක් තමයි වෙනත් දේවල් වලට කාලය යොදවලා ඒක තමන් වෙනුවෙන් යොදාගත්ත කාලයක් කියලා අර්ථකථනය කරන්න යනවා. හැබැයි ඇත්ත කතාව ඒක නෙවෙයි. ඔබට වෙන් කළ යුතු කාලයක් අනිවාර්යයෙන්ම දවසේ තිබිය යුතුයි. ඒ කියන්නේ ඔබේ වෘත්තියට නෙමෙයි, ඔබේ පෙම්වතියට නෙමෙයි, ඔබේ දැනුමට නෙමෙයි, ඔබේ අධ්‍යාපනයට නෙමෙයි, ඔබේ ආධ්‍යාත්මය සමග ගනුදෙනු කරන්න කිසියම් කාල සීමාවක් හැම දවසක් ඇතුළෙම හැම දෛනික දින සටහනක් ඇතුළෙම ඔබට තිබිය යුතුයි. උදාහරණයක් විදිහට අතිශය කාර්යබහුල මිනිස්සෙක්ට පැය 24 තුල පැයක විතර ටයිම් එකක් මේ මං කියන කාල සීමාවට වැය කරන්න අපහසු වෙන්න පුළුවන්. පැය 2ක් වැය කරන්න අපහසු වෙන්න පුළුවන්. පැය භාගයක් වැය කරන්න අපහසු වෙන්න පුළුවන්. නමුත් අඩුම තරමේ
තමන් එක්ක තනි වෙලා තමන්ගේ ආධ්‍යාත්මයත් එක්ක ගනුදෙනු යෙදෙන්න මිනිස්සෙක්ට පුළුවන්කම තියෙනවා නම් මිනිත්තු 15ක කාලයක්. මම හිතනවා මේ මිනිත්තු 15 ඇතුලේ ඔබේ වර්ධනය කියන එක තීරණය වෙනවා. ඔබේ විභවතාවය කියන එක වැඩි වෙන්න තීරණ හේතු සාධක කාරණා ගොඩ නැගෙන්න පටන් ගන්නවා. ඒ වගේම ඔබේ අනාගතයේ ඔබ යන තැන තීරණය වෙන්න බලපෑම් සහගත වෙනවා මේ මිනිත්තු 15. ඒ නිසා තමන්ට තමන් එක්ක ආධ්‍යාත්මික ගනුදෙනුවක යෙදෙන්න දවසට කෙටි කාලයක් හරි අනිවාර්යයෙන්ම තියාගන්න. මේ කාලය තුල ඔබට කොච්චර ආදරය කරනවද කියන කාරණාව ප්‍රායෝගිකව පුහුණු කරන්න අමතක කරන්න එපා. මිනිත්තු 15ක් අඩුම තරමේ මම මේ කියන්නේ මේ මිනිත්තු 15 කියන එක කෙනෙක්ට මිනිත්තු 30ක් දක්වා ගෙනියන්න පුළුවන්. තව කෙනෙකුට පැයක් දක්වා ගෙනියන්න පුළුවන්. ඊට තවත් කෙනෙකුට පැය දෙකක් දක්වා ගෙනියන්න පුළුවන්. තමන්ගේ විවේකයේ අනුව, තමන්ට තියෙන කාර්යබහුලත්වයේ අනුව මේක හැම වෙලෙම ඩිපෙන්ඩ් වෙනවා. මේක හැම වෙලෙම රඳා පවතිනවා. ඔබට මිනිත්තු 15කට වැඩි ඔබට වෙන් කරන්න පුළුවන් නම් ඒක වඩා හොඳයි. නමුත් අඩුම තරමේ මම කියන්නේ දවසට මිනිත්තු 15ක් ඔබ වෙනුවෙන් වෙන් කරන්න. මේ කාල සීමාව තුළ පොතක් කියවන්න උත්සාහ කරන්න එපා. මේ කාල සීමාව තුළ ඔබේ පෙම්වතියත් එක්ක chat කරන්න උත්සාහ කරන්න එපා. ඔබ මේ කාල සීමාව තුළ රැකියාවේ වෙනත් කටයුත්තක් කරන්න උත්සාහ කරන්න එපා. ඔබත් එක්ක තනි වෙලා කොහේ හරි ඉඳගෙන හරි කමක් නැහැ. නැත්නම් ඇඳට වෙලා හරි කමක් නැහැ. ඔබේ ආධ්‍යාත්මයත් එක්ක ගනුදෙනු කරන්න. ඔබේ ආධ්‍යාත්මයත් එක්ක කතා කරන්න. ඔබත් සමග කතා කරන්න. ඔබේ වේදනා සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබේ අනාගත සැලසුම් සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබේ තියෙන වෙනත් ආකල්ප සම්බන්ධ වෙන්න පුළුවන්. කිසියම් දෙයක් ඔබ සම්බන්ධව කතා කරන්න පෙළඹෙන්න. ඔබට තියෙන දෙයට ස්තුතිවන්ත වෙන්න කිසියම් කාලයක් වැය කරන්න පටන් ගන්න. ඒ වගේම මේ කාලය තුල ඔබගේ අනාගත සැලසුම් පිළිබඳව ඔබත් එක්ක කතා කරන්න. පැරණි සැලසුම් ඉරාදවන්න මේ කාලය පාවිච්චි කරන්න. අලුත් සැලසුම් ස්ථාපනය කරන්න මේ කාලය පාවිච්චි කරන්න. ඔබට කාලය වෙන් කරනවා කියන හැඟීම දැනෙනකම් මේ මී ටයිම් එක කියන එක නැත්නම් Tamanට වෙන් කරන කාලය කියන එක හැම වෙලේම ලබා ගන්න පුරුදු වෙන්න. දෛනිකව මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. පළවෙනි දවසේ මේක චුට්ටක් විතර අමාරු වෙයි. හැබැයි දෙවෙනි දවසේ යනකොට තුන්වෙනි දවසේ යනකොට ඔබට කාලය වෙන් කිරීම ඇතුළේ ඔබට තේරෙයි. ඔබ තුළ වර්ධනයක් සිද්ධ වෙනවා. ඔබේ විභවතාවයන් වැඩි වෙන්න පටන් ගන්නවා. ඔබ හොඳින් ඉස්මතු වෙලා ඔබට පේන්න පටන් ගන්නවා. එතකොට Tamanට කාලය වෙන් කරන එක මේ ආත්ම ආදරේ ප්‍රැක්ටිස් කරන්න හරිම බලපෑම් සහගත වෙන කාරණාවක්. මේක ආදරේ ප්‍රැක්ටිස් වෙන්නේ කොහොමද? සෙල්ෆ් ලව් ප්‍රැක්ටිස් වෙන්නේ කොහොමද? මේ කාරණාවට කියලා ඔබට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. නමුත් මේක කරගෙන යනකොට ඉස්සරහට යනකොට ඔබට තේරෙන්න පටන් ගනී. ඇත්තටම මේකේ ඇතුලේ කොහොමද සෙල්ෆ් ලව් කියන එක පුහුණු වෙන්නේ? මේක ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒ නිසා රැකියාවට නෙමෙයි, පෙම්වතියට නෙමෙයි, ඔබේ අධ්‍යාපනයට නෙමෙයි, ඔබේ ආධ්‍යාත්මයත් එක්ක ගනුදෙනු දෙන්න කෙටි කාලයක් වෙන් කරගන්න. මේකෙදි විශේෂයෙන් අපි අර කතා කරන්නේ සෙල්ෆ් ටෝක් කියන කාරණා. ඔබේ ආධ්‍යාත්මයත් එක්ක ඔබට කතා කරන්න කිසිම කාල සීමාවක් වෙන් කරගන්න පුළුවන්. ඔබත් එක්ක කතා කරන්න. ඒක වාචික වෙන්නත් පුළුවන්, ඒක මානසික වෙන්නත් පුළුවන්. කෙසේ හෝ කමක් නැහැ. ඔබත් එක්ක කතා කරලා බලන්න ඔබේ තියෙන වේදනාවන් මොනවද? ඔබේ තියෙන හැකියාවන් මොනවද? ඔබේ අනාගත සැලසුම් මොනවද මම කියනවා. ඒ කාලය ඇතුලේ සෙල්ෆ් ටෝක් කිරීම මගින් නැත්නම් තමන්ගේ ආධ්‍යාත්මයට කතා කිරීම මගින් ඔබට බොහෝ ප්‍රශ්න විසඳා ගැනීමට හැකියාව ලැබෙනවා. අර කතාවක් තියෙනවානේ මිනිස්සෙක් තමන් එක්ක තනි වුණාට පස්සේ ජීවිතේ ගොඩක් ප්‍රශ්න වලට විසඳුම් හොයාගන්න පුළුවන්. තව කෙනෙක් එක්ක සාකච්ඡා කරලා හොයාගන්නට වඩා. ඒ නිසා ඒ කාල සීමාව අනිවාර්යයෙන්ම ලබා දෙන්න. සෙල්ෆ් ලව් කියන එක ප්‍රැක්ටිස් කරන්න මේක හොඳ කාල සීමාවක්. තමන්ට කාලය වෙන් කරනවා කියන හැඟීම ඔබට කාලයක් යනකොට දැනෙන්න පටන් ගනිද්දී ඔබ ගැන තියෙන ආදරේ කොහොමද වැඩි වෙන්න පටන් ගන්නවා. ඒක තමයි සෙල්ෆ් ලව් ප්‍රැක්ටිස් කරන පළවෙනිම සාධකයේ බවට පත් වෙන්නේ. දැන් මේ සෙල්ෆ් ලව් කියන කාරණාව ප්‍රැක්ටිස් කරන්න පුළුවන් දෙවෙනි සාධකය තමයි තමන්ට දෛනිකව අභියෝග ලබා දීම කියන කාරණාව. තමන්ට තමන් දෛනිකව චැලෙන්ජ් එකක් වෙනවා කියන කාරණාව. ඒ කියන්නේ මොකක්ද? ඔබට පුළුවන්කම තියෙනවා නම් ඔබේ හෙට දවසේ ටයිම් ටේබල් එක හදනකොට, හෙට දවසේ සැලසුම් හදනකොට, හෙට දවසේ දින සටහන් හදනකොට ඔබට අභියෝගයක් වෙන දේවල් ඒකට ඇතුළත් කරන්න. ඔබට බිය හිතෙන දේවල් ඒකට ඇතුළත් කරන්න. ඔබේ විභවතාවයන්ට අභියෝග කළ හැකි දේවල් ඒකට ඇතුළත් කරන්න. ඔබ සෙල්ෆ් ලව් කියන එක ප්‍රැක්ටිස් කරන්න පටන් ගන්න. ඒ කියන්නේ ඔබට කරන්න අපහසු වැඩක් ඔබ මේ ටයිම් ටේබල් එකට ඇතුළත් කරගන්න. උදාහරණයක් විදිහට හෙට දවසේදී පේපර්ස් 3ක් අවසන් කරන්න තියෙනවා. ඒකත් අපහසු ඉලක්කයක් කියලා දැනෙනකොට ඔබ පේපර්ස් 3කින් නවත්තන්නේ නැතුව මම හෙට 4ක් ඉවර කරනවා කියලා ඉලක්කයක් හදාගන්න. බැරි වෙලාවත් හෙට දවසේ ඔබ මේ ඉලක්කයට ගියොත් ඔන්න ඔබ පිළිබඳව ඔබට වැදගත් හැඟීමක් වෙන්න පටන් ගන්නවා. ඔබ පිළිබඳව ඔබට ආදරයක් වෙන්න පටන් ගන්නවා. ඔබ පිළිබඳව ඔබට ආඩම්බර හැඟීමක් වෙන්න පටන් ගන්නවා. තමන්ට ලොකු අභියෝගයක් දීලා ඒක ඒ දිනසටහන ඇතුළේ ජයග්‍රහණය කරන්න ඔබ සමත් වුණොත් ඔබ තුල ඔබ නොදැනුවත්වම ස්වයංක්‍රීයවම සෙල්ෆ් ලව් කියන එක ප්‍රැක්ටිස් වෙන්න පටන් ගන්නවා. මේක මෙතනදී මේ දිනසටහන තුල වෙන්න ඕනේ නැහැ. ඔබට මේ මාසය සඳහා ඔබ නගින්න අපහසුයි කියලා නාමනය කරපු එක්තරා කන්දකට නැගලා බලන්න පුළුවන්. ඔබට පීනන්න බය හිතුන ජලාශයක පීනන්න බලන්න පුළුවන්. අභියෝග දෙන්න පුළුවන්. චැලෙන්ජ් එකක් දෙන්න පුළුවන්. ජීවිතේ බය හිතන දේවල් වලට මුහුණ දෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවකදී ඕනම මිනිසෙක් තුල ආත්ම විශ්වාසය වගේම ආත්ම ආදරය කියන එක ප්‍රැක්ටිස් වෙන්න පටන් ගන්නවා. අභියෝගයේ ජයගත්තට පස්සේ තමන් පිළිබඳව වැදගත් හැඟීමක් ජනනය වෙන්න පටන් ගන්නවා. ඒ නිසා ඔබ සෙල්ෆ් ලව් කියන එක ප්‍රැක්ටිස් කරනවා. මේ සරල කාරණාව තේරුම් ගන්න. හෙට දවසේ කාලසටහන හදනකොට, හෙට දවසේ දිනසටහන හදනකොට, නැත්නම් අද දවසේ ක්‍රියා කරනකොට ඔබට කරන්නට අපහසු වැඩ හැම වෙලෙම මේකට ඇතුළත් කරන්න පටන් ගන්නවා. ඔබට කරන්න බී හිතෙන වැඩ
කරලා පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරලා බලන්න. මේක අවදානමක් ගන්නවා කියන එකට සමානයි රිස්ක් එකක් අරගෙන ඒ රිස්ක් එක ජය ගත්තට පස්සේ ඔබ තුළ self love කියන එක automatically practice වෙන්න පටන් ගන්නවා. මේක self love කියන එක practice කරන්න අදාළ වෙන දෙවෙනි සාධකය. self love කියන එක practice කරන්න අදාළ වෙන තුන්වෙනි සාධකය තමයි ඔබ ප්‍රේමයකදී බලාපොරොත්තු වෙන පුද්ගලයා බවට ඔබ පත් වීම. මේ මොකක්ද කියන්නේ? ඔබ ප්‍රේමයක පැටලෙනකොට නැත්නම් ආදර සම්බන්ධතාවයක් පටන් ගන්නකොට ඔබ ඔබේ පෙම්වතිය තුළින් හෝ පෙම්වතා තුළින් යම්කිසි ගුණාංග කීපයක් බලාපොරොත්තු වෙනවා. යම්කිසි ප්‍රතිරූපයක් බලාපොරොත්තු වෙනවා. ඔබ කැමති නැහැ ඔබේ ප්‍රේමය ඇතුලේ අපිරිසිදුවට ඉන්න කෙනෙක් සමග ආදරයෙන් බැඳෙන්න. එහෙම නැත්නම් කිලිටු වැඳුම් අඳින කෙනෙක් සමග ආදරයෙන් බැඳෙන්න. එහෙම නැත්නම් නාන්නේ නැති කෙනෙක් සමග ආදරයෙන් බැඳෙන්න. එතකොට විවිධ අර්ථකථන ඉදිරිපත් කරලා ඔබ යම්කිසි ප්‍රතිරූපයක් ගොඩනගාගෙන තිනවා ප්‍රේමයේදී මට මෙන්න මේ වගේ ෆෝමේෂන් එකක් ලැබිය යුතුයි. මෙන්න මෙහෙම කෙනෙක් එක්ක මම ජීවත් වෙ යුතුයි. සමහර විට මම සිගරට් බොන්නේ නැති කෙනෙක් එක්ක ජීවත් වෙ යුතුයි. සමහර විට මම සූදුවට යන්නේ නැති කෙනෙක් එක්ක ජීවත් වෙ යුතුයි. අන්න ඔබ ඒ බලාපොරොත්තු වෙන පුද්ගලයා බවට ඔබේ පෙම්වතිය මුණ ගැහෙන්න කලින් ඔබේ පෙම්වතා මුණ ගැහෙන්න කලින් ඔබේ සහකරුවා මුණ ගැහෙන්න කලින් ඔබ පත් වෙන්න කියන එකයි මම ඔබට දෙන යෝජනාව. මේක self love practice කරන්න අතිශය වැදගත් කාරණාවක්. ඔබ ඒ ප්‍රතිරූපයට තමයි ගොඩක් වෙලාවට ප්‍රේමයෙන් බැඳෙන්නේ. ඒ කියන්නේ ඔබ බලාපොරොත්තු වෙන ෆෝමේෂන් එකක් තියෙනවා. ඔබ බලාපොරොත්තු වෙන සැකස්මක් තියෙනවා. ඒ සැකස්මට ඔබ ආදරයෙන් බැඳලා ඒ සැකස්මට හරියන පුද්ගලෙක් ආදරයෙන් යටි හොයනවා. හැබැයි ওই සැකස්මට තව කෙනෙක්ව හොයන්න කලින් ඔබම සූදානම් කරගත්තොත් ඒ සැකස්ම තුළට ඔබම මුලින්ම දාලා බැලුවොත් ඔබ අනිත් කෙනාට ආදරය කරනවට වඩා ඔබට මුලින්ම ආදරය කරන්න පටන් ගන්නවා. ඔබට මුලින්ම ලව් කරන්න පටන් ගන්නවා. ඒ නිසා පළවෙනිම සාධකය තමයි ඔබ තේරුම් ගන්න ඕන. අපි මේ ප්‍රේමය ඇතුලේ හොයන හිඳුනේ සාපේක්ෂකයක්. එහෙම නැත්නම් සැකස්ම. මේ සැකස්ම ඇතුළට දාන පුද්ගලයා කවුරුමත් ඊට ඒ දාන පුද්ගලයාට කලින් මේක ඇතුළට ඔබව දාලා. ඔබ මුලින්ම පිරිසිදුවට ඉන්න. ඔබ මුලින්ම සිගරට් බොන එක නවත්තන්න. ඔබ මුලින්ම මත්පැන් බොන එක සීමා කරන්න. ඔබ මුලින්ම Tamanට අවශ්‍ය විදිහට තමන්ගේ ප්‍රතිරූපය ගොඩනගා ගන්න. අන්න එහෙම කරනකොට ඒ සැකස්ම තුළේ ඔබ ඉන්නවා කියලා ඔබ දැනෙනකොට අනිත් කෙනාට වැඩියෙන් ඔබේ සහකරුවාට වැඩියෙන් ලෝකෙින් අනිත් මිනිස්සුන්ට වැඩියෙන් ඔබට ආදරය කරන්න පටන් ගන්නවා. self love කියන එක ප්‍රැක්ටිස් කරන්න මේ ඔබ ප්‍රේමයේදී බලාපොරොත්තු වෙන සැකස්මට ඔබ මුලින්ම ඇතුළත් කරන එක අතිශය වැදගත් කාරණාවක් බවට පත් වෙනවා. දැන් මේ self love කියන එක ප්‍රැක්ටිස් කරන්න පුළුවන් හතරවෙනි සාධකය තමයි තමන් ගැන කන්සර්න් වෙනවා කියන එක. මොකක්ද මේ කියන්නේ? ගොඩක් දෙනෙක් තමන්ගේ රැකියා ආයතන තුලින් මාසයේ අවසානයේ වැටුප ලැබුණට පස්සේ මුලින්ම කරන්න උත්සාහ කරන්නේ වෙන කිසිවක් නෙමෙයි වැටුපෙන් මුලින්ම තමන්ගේ වියදම් ටික කවර් කරන්න. නැත්තම් ගෙවන්න තියෙන බිල් ටික ගෙවලා නිමා කරන්න. නැත්තම් තමන්ගේ බිරිඳගේ අතර මුදල් ටික දීලා පවුල නඩත්තු කරන්න කියලා ඉල්ලීම් කරන එක. නැත්තම් තමන්ගේ දරුවන්ට දේවල් ලබා දෙන එක. අම්මට තාත්තට ගිහිල්ලා දේවල් දෙන එක. හැබැයි කවුද උත්සාහ කරන්නේ තමන්ගේ වැටුපෙන් කොටසක් වෙන් කරලා මුලින්ම තමන්ට දෙයක් ලබා ගන්න. තමන් කැමති ඇඳුමක් තමන්ට අරන් දෙන්න. තමන් කැමති ඔරලෝසුව තමන්ට අරන් දෙන්න. තමන් කැමති භාණ්ඩයක් මොනවා හරි තමන්ට අරගෙන දෙන්න. තමන් කැමති දෙයක් දීලා තමන්ව තෘප්තිමත් කරගන්න. තමන්ගේ වැටුප ලැබුණු සැනින් තමන්ගේ අම්මට කරනවා, තමන්ගේ තාත්තට කරනවා, තමන්ගේ පෙම්වතියට කරනවා, තමන්ගේ සහකරුවාට කරනවා, තමන්ගේ දරුවන්ට කරනවා, සමාජයට කරනවා, සමහර විට වොලන්ටියර් වැඩකට මුදල් යොදවනවා. හැබැයි මිනිස්සු ගොඩක් වෙලාවට හිතන්නේ නැහැ මේ මුදල් තමන්ට ආයෝජනය කරලා තමන්ට දෙයක් ලබා දිය යුතුයි කියලා. තමන්ව තෘප්තිමත් කරන්න මාසික වැටුපෙන් කිසියම් මුදලක් වෙන් කරන්න ඕනේ කියලා. ව්‍යාපාරයක් පැත්තට එනකොටත් මේක මෙහෙම තමයි. ගොඩක් වෙලාවට ව්‍යාපාරිකයෝ මට හම්බෙලා තියෙනවා. ව්‍යාපාර කටයුතු වලින් අධික ලාභ ලබනවා. හැබැයි හිතේ සතුටක් නැහැ. මොකක්ද සතුට නැති වෙන්නේ හේතුව? මේ ලාභය ලැබපු ගමන් මුලින්ම කරන්නේ ව්‍යාපාරයේ සියලුම මුදල් ටික නැවත ව්‍යාපාරයට ආයෝජනය කරලා ඊළඟ මාසේ ප්‍රොෆිට් එක ගැන හිතනවා. සමහර වෙලාවට මේ මුදල් ටික කෙලින්ම තමන්ගේ ගෙදරට ගිහිල්ලා දීලා ඒ මුදලින් ගෙදර නඩත්තු කරන්න හදනවා. හැබැයි තමන්ට දෙයක් අරන් දෙන්න කැමති නෑ. තමන් කැමති වාහනේ තමන්ට අරන් දෙන්න කැමති නෑ. තමන් කැමති ඇඳුම තමන්ට අරන් දෙන්න කැමති නෑ. මෙන්න මේ කාරණාව මත ලෝකේ බොහෝ මිනිස්සුන්ගේ self love කියන කාරණාව සීමා සහිත වෙලා තියෙනවා. තමන්ට ආදරය කරන මිනිස්සු ඉගෙනගෙන නැති වෙලා තියෙනවා. තමන් කැමති දේවල් තමන්ට ලබා නොදීම කියන කාරණාව ඇතුලේ. ඔබ වැටුප ගත්තට පස්සේ ඔබේ අම්මට සැලකුවට කමක් නෑ. ඔබේ තාත්තට සැලකුවට කමක් නෑ. ඔබේ පෙම්වතියට සැලකුවට කමක් නෑ. නමුත් මතක ඇතුලේ සියල්ලටම කලින් ඔබට කිසියම් මුදලක් වෙන් කරගන්න. ඔබේ ව්‍යාපාරයේ ලාභයක් ලැබුවට පස්සේ ව්‍යාපාරයට නැවත මුදල් ආයෝජනය කරාට කමක් නෑ. මම විතරම කියන දෙයක් ව්‍යාපාරයේ මුදල් නැවතත් ව්යාපාරයට ආයෝජනය කරන්න. හැබැයි මේ මුදල් ආයෝජනය කරනා වගේම ගෙදරට කොටසක් ගෙනිනවා වගේම ඔබේ පෞද්ගලික අවශ්‍යතාව වුණා තෘප්තිමත් කරගන්න. මුලින්ම කොටසක් වෙන් කරගෙන ඉන්න. ඔබ කැමති මොරලෝසුව පළඳින්න මේ මාසේ ඔබේ වැටුපෙන් කිසියම් මුදලක් වෙන් කරන්න. ඔබ කැමති ඇඳුම අඳින්න මේ මාසේ මුදලින් කිසියම් මේ මාසේ වැටුපෙන් කිසියම් මුදලක් වෙන් කරන්න. ඔබ කැමතිම කාර් එක ගන්න පොඩි මුදලක් හරි ඔබේ ලාභයෙන් මේ පාර ඉතුරු කරන්න පටන් ගන්න. ඔබ කැමති දේවල් ඔබට ලබා දෙනකොට ත්‍යාගයක් විදිහට ලබා දෙන්න පටන් ගන්නකොට ත්‍යාගයක් විදිහට ඔබට පිරිනමනකොට ඔන්න ඔබ තුල self love කියන එක ප්‍රැක්ටිස් වෙන්න පටන් ගන්නවා. ඒ නිසා
ලෝකේ අනිත් මිනිස්සු ගැන හිතන්න ඕනේ, අම්මා ගැන හිතන්න ඕනේ, තාත්තා ගැන හිතන්න ඕනේ, පවුල ගැන හිතන්න ඕනේ, බිරිඳ ගැන හිතන්න ඕනේ. හැබැයි ඒ සියල්ලටම කලින් ඔබ ගැන කන්සර්න් වෙන්න පටන් ගන්න ඕනේ. ඔබ ගැන සැලකිලිමත් වෙන්න පටන් ගන්න ඕනේ. ඔබ කැමති දේවල් ඔබට ලබා දෙන්න පටන් ගන්න ඕනේ. ඒක අතිශය වැදගත් සාධකයක් වෙනවා මේ self love කියන එක ප්‍රැක්ටිස් කරන්න. සව සරල උදාහරණයකින් මම මේක පැහැදිලි කරන්නම්. ඔබට බැරි වෙලාවත් ඔබ වැටුප ගත්තට පස්සේ බර්ගර් කන්න අවශ්‍යතාවයක් තිබ්බොත් එදාට බර්ගර් එකක් නොකා පාන් කන්න උත්සාහ කරන්න එපා. ඔබ බර්ගර් එක අනිවාර්යෙන් මුලදී අරගෙන කන්න. මොකද ඔබට දේවල් ලබා දෙනකොට ඔබ පිළිබඳව කන්සර්න් වෙනකොට self love කියන එක automatically practice වෙන්න පටන් ගන්නවා. ඒ නිසා තමන්ට ආදරය කරන්න පටන් ගන්න. මේ සාධක 4 හරියට follow up කරොත් ඔබට තේරෙන්න පටන් ගනී. තමන්ට ආදරය කිරීම කියන කාරණාව ඇතුළේ ජීවිතේ කොතරම් සතුටුදායක වෙනවද? ඔබට අනිත් මිනිසුන්ට කොච්චර ආදරය කරන්න අවකාශය විවර වෙනවා කියලා. දැන් මේ self love කියන කාරණාව මතදී අපි බොහෝ දේවල් කතා කරා. මම කිව්වා තමන්ට කාලය වෙන් කරගන්න. මම කිව්වා තමන් ගැන කන්සර්න් වෙන්න. මම කිව්වා තමන් ඩේලි චැලෙන්ජ් එකක් ලබා දෙන්න. තමන් විභවතාවයට අභියෝග කරන්න. ඒ වගේම කිව්වා තමන් ප්‍රේමයේදී බලාපොරොත්තු වෙන සැකස්ම තමයි තමම මුලින්ම සූදානම් කරගන්න. තව කෙනෙක් මැත්තේ නැහෙන්න කලින්, තව කෙනෙක්ව හොයන්න කලින් කියලා. එතකොට මෙන්න මේ සාධක සියල්ල ඔබ සපුරාගෙන ඉස්සරහට යනකොට ඔබේ ජීවිතය තුළ ඔබ නොදැනුවත්වම ආත්ම ආදරය කියන එක ප්‍රැක්ටිස් කරන්න පටන් ගන්නවා. ඔබට ආදරය වෙන්න පටන් ගන්නවා. ඔබ තුළ ඔබ පිළිබඳව හැඟීමක් ජනිත වෙන්න පටන් ගන්නවා. මේ කාරණාවත් එක්ක තවත් වැදගත් දෙයක් සිද්ධ වෙනවා. ඒ තමයි ඔබට ආදරය කිරීම ඇතුලේ ලෝකීන් අනිත් මිනිස්සුන්ට ඔබ කලින් ආදරය කරාට වඩා ආදරය කරන්න අවකාශයක් ඉවර වෙනවා. ඒ කියන්නේ ඔබට ආදරය කරනකොට අනිත් මිනිස්සුන්ට වැඩිපුර ආදරය කරන්න අවකාශය නිර්මාණය වෙනවා. ඔබට ආදරය කරනකොට ඔබේ ප්‍රමුඛයට ඔබ වැඩිපුර ආදරය වෙනවා. ඔබට ආදරය කරනකොට ඔබේ දෙමාපියන්ට ඔබ වැඩිපුර ආදරය වෙන්න පටන් ගන්නවා. ඔබට ආදරය කළොත් තමයි ඒ ප්‍රේමය අනිකාට පිරිනමන්නට ඔබට අවකාශය උදා වෙන්නේ. මුලින්ම ආත්මාර්ථය පදනම් කරගෙන තමයි පරාර්ථය ගොඩනගන්නේ. තමන්ට ආදරය කළොත් තමයි අනිකාට ආදරය කරන්න අවකාශය ඉවර වෙන්නේ. මේක අපිට සරල උදාහරණයකින් මේ කොවිඩ් කාල සීමාව තාමත් ගත වෙන්නේ. මේ කොවිඩ් කාල සීමාවෙන් සරල උදාහරණයක් ගන්න පුළුවන්. නිකමට හිතන්න කොවිඩ් ආවට පස්සේ අපි මාස්ක් එක පළවෙනි ඇයි? අපි මාස්ක් එක පළවෙනි වෙන හේතුවක් නිසා නෙවෙයි. අපි කොවිඩ් වලින් ආරක්ෂා කරගන්න. අපි කොවිඩ් වලින් ආරක්ෂා කරලා අපේ සනීප ආරක්ෂාව තහවුරු කරගන්න. සෞඛ්‍ය ආරක්ෂක බව තහවුරු කරගන්න. එහෙම නැත්නම් අපි මේ වෛරසෙන් ගලවා ගන්න. තමන් මාස්ක් එකක් පැළඳලා තමන්ට තියෙන ලව් එක මේක ඇතුලේ ප්‍රැක්ටිස් කිරීම ඇතුලේ තමන් විතරක් නෙමෙයි ආරක්ෂා වෙන්නේ. ඔබ මාස්ක් එකක් පළඳිනවා කියන්නේ ඔබ සැනිටයිසර් පාවිච්චි කරනවා කියන්නේ ඔබ ෂීල්ඩ් එකක් පළඳිනවා කියන්නේ. එතනදී ඔබ විතරක් නෙමෙයි ආරක්ෂා වෙන්නේ. ඔබට තියෙන ආදරයට ඒක කරාට එතනින් මුළු මහත් සමාජයම ආරක්ෂා වෙනවා. ඔබේ ගෙදර මිනිස්සු ආරක්ෂා වෙනවා. ඔබේ පෙම්වතිය ආරක්ෂා වෙනවා. ඔබේ සහකරුවා ආරක්ෂා වෙනවා. සියලුම දෙනා ආරක්ෂා වෙන්න පටන් ගන්නවා. එතකොට මේ කොවිඩ් කාල සීමාව කියන්නේ self love කියන එක අපිට හොඳටම දකින්න පුළුවන් කාල සීමාවක්. තමන්ව ආරක්ෂා කරගන්න තමන්ට තියෙන ආදරය නිසා ෂීල්ඩ් එකක් පළඳින නිසා, තමන්ට ආදරය කරන නිසා මාස්ක් එකක් පළඳින නිසා, තමන්ට ආදරය කරන නිසා සැනිටයිසර් පාවිච්චි කරන නිසා ඔබ විතරක් නෙමෙයි රැකෙන්නේ. ඔබේ දරුවන් රැකෙනවා, ඔබේ බිරිඳ රැකෙනවා, ඔබේ සැමියා රැකෙනවා, ඔබේ පවුල රැකෙනවා, ඔබේ දෙමාපියන් රැකෙනවා. සියල්ල රැකෙන්න පටන් ගන්නවා. මුළු මහත් සමාජයම රැකෙන්න පටන් ගන්නවා. තමන්ට ආදරය කිරීම කියන කාරණාව මේ කොවිඩ් දිහා බලලා ඉගෙන ගන්න. මාස්ක් එක දාලා තමන්ව රකින්නවා වගේ ඔබට ආදරය කරලා මුළු මහත් සමාජයම රකින්න මේ self love කියන එක භාවිත කරන්න පටන් ගන්න. ඔබට ආදරය කරන්න. එතකොට ඔබට වැඩිපුර ආදරයක් ඔබේ දෙමාපියන්ට පිරිනමන්න පුළුවන් වෙයි. ඔබේ පෙම්වතියට පිරිනමන්න පුළුවන් වෙයි. ඔබේ සැමියාට පිරිනමන්න පුළුවන් වෙයි. ඔබේ මිත්‍රයන්ට පිරිනමන්න පුළුවන් වෙයි. ප්‍රැක්ටිස් කරන්න self love මේ කියන සාධක 4ත් එක්ක.